ඔන්න අද දවසේ අපි නුවරඑළියේ ඇවිල්ලා නවතින ඇපාර්ට්මන්ට් එක තමයි ඔයාලට පෙන්වන්න හදන්නේ. ඉතින් මේ ඇපාර්ට්මන්ට් එක 6 දෙනෙක්ට තමයි ප්‍රමාණවත් වෙන්නේ. රූම් තුනක් තියෙනවා. ඉතින් අපි පොඩ්ඩක් ටුවර් එකක් ගිහින් බලමු මේ ඇපාර්ට්මන්ට් එක ඇතුලේ. ඉතින් මේ තමයි අපේ ඇපාර්ට්මන්ට් එකේ අපිට ඉස්සෙල්ලාම බලන්න තියෙන විව් එක. මෙතන අපිට වෙනම තියෙනවා ඩයිනින් ටේබල් එකක්. ඉතින් ඩයිනින් ටේබල් එකේ ඉතින් මෙතන 7 දෙනෙක්ට වගේ ඉන්න පුළුවන් නේද? සාමාන්‍ය මිරර් එකක් තියෙනවා මේ විදිහට. ඒ වගේම ඩයිනින් ටේබල් එක ගාවම තමයි අපිට කිචන් එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මේ ඇපාර්ට්මන්ට් එක ගත්තොත් ඔයාලට කෑම බීම හැමදේම හදාගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ විදිහට ගෑස්, ඒ වගේම අපි ඕපන් කරලා බලමු. බ්ලෙන්ඩර් තියෙනවා. ඒ වගේම සින්ක් එක, අවන් එක, ෆ්‍රිජ් එක. කෑමක් හදාගන්න ඕන කරන හැම අයිටම් එකක්ම මෙයාලා දීලා මේ කිචන් එක ඇතුලේ තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි කිචන් එක තියෙන්නේ. මෙතන තියෙනවා ටීවී ලොබි එක. ඉතින් මේ විදිහට ලස්සන සෝෆා එකත් එක්ක ටීවී එක තියෙනවා. ලස්සනට මේ විදිහට තියෙනවා ටීවී ලොබි එක. පළවෙනි රූම් එක. ඉතින් මේ තමයි පළවෙනි රූම් එක. දෙන්නෙක්ට හොඳ ඉඩකඩක් තියෙනවා. මිරර් එක තියෙනවා මේ පැත්තෙන්. ඊට පස්සේ අල්මාරිය තියෙනවා අර පැත්තෙන්. ඒ වගේම මේ පැත්තෙන් තියෙනවා බාත්රූම් එක. ඉතින් ඔන්න අනිත් රූම් එක මේකත් අර විදිහම තමයි. ලස්සන බෙඩ් එකක්, අල්මාරි, ඒ වගේම මේ පැත්තෙන් බාත්රූම් එක තියෙනවා. මිරර් එක තියෙනවා. ඉතින් අපි දැන් යන් ඊළඟ රූම් එක. මේක ඇවිල්ලා නිකන් මාස්ටර් බෙඩ්රූම් එක වගේ. මේ රූම් එක තියෙන්නේ. ඉතින් මාස්ටර් බෙඩ්රූම් එකේ විදිහට ටේබල් එක තියෙනවා. අපි දැන් බැගේජස් ටික ඉතින් තිබ වෙනවා. ටීවී එක තියෙනවා මේකේ. මිරර් එක, අල්මාරිය, ඒ වගේම මේකේ ඉතින් බාත්රූම් එක තියෙනවා. විශේෂම දේ තමයි මේක ලස්සන බැල්කනි විව් එකක් තියෙනවා. නෝමලි විව් එකක් පෙන්නන්න. මෙන්න මේ විදිහට අපි එළිය නම් මේ මොනවා හරි වගාවක්ද කොහෙද? වගාවක්. එහෙම ලොකු විව් එකක් නෑ ඉතින් ඇත්තටම. ලොකු එකක් නෑ නෑ. නෑ, සාමාන්‍ය ඉතින් අර දෙක. වැඩි ඉතින් ඉන්නවා සාපේක්ෂව. ඉතින් ඔය විදිහට තමයි මේ ඇපාර්ට්මන්ට් එක. ඉතින් ඔයාලත් නුවරඑළි එනවනම්, මේ ඇපාර්ට්මන්ට් එක ඔයාලට බුක් කරගන්න පුළුවන්. මං නම්බර් එක දාලා තියෙනවා. ඒ වගේම නම මෙතන මේ හැම විස්තරයක්ම මේ වීඩියෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. මං ඩිස්ප්ලේ කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් හැමෝටම thank you. අපි එහෙනම් මේ වගේ තව ඇපාර්ට්මන්ට් එකක් හරි හොටෙල් එකක් හරි රිවිව් එකකින් හම්බෙමු. මම නිරංජන්. මේ ඉන්නේ සමා. එහෙනම් එන් සමා අපේ චැනල් එක, TikTok account එක, Facebook එක ෆලෝ කරන්න. මේ වගේ තවත් වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. අපි එහෙනම් ගිහින් එන්න.